ഐബോവാൻ തരുവനെ മമ ഹനം അത് സൂദാനം വളത്തേക്ക് ദിദാസ് വിസ് വിദ്യാവ പ്രശ്നപത്രേ രചന പ്രശ്ന സാകച്ച കരന്ന് അപ്പി ദന്നവ අපිට රචනා ප්‍රශ්න පහක් ලැබෙනවා අපි පිළිතුරු ලිවිය යුත්තේ ප්‍රශ්න තුනකට එක ප්‍රශ්නයකට ලකුණු 20 බැගින් ලකුණු 60ක් අපිට උපයා ගන්න පුළුවන් ඒ කියන්නේ එක දෙකට බෙදුවාම අපිට ලකුණු 30ක් අපේ ලකුණු සඳහා එකතු කරන කොටස තමයි රචනා ප්‍රශ්න පත්‍රයේ පුතේ මේ රචනා ප්‍රශ්න පත්‍රයකදී බලාපොරොත්තු වෙනවා මේ ये प्रश्न पे हेम विली अभी विषय निर्देश बलापुर वब्बट लगाकर उब लगाकलो अभिमतार्थते नार मुन ये पाड़ अवसाने को दक्वा उब उब यार मुन साक्षात्कर तीन अद्ला तो मैं प्रश्न पत्र विनम करवा मे विषय निर्देश तीन अभिमतार्थ ඔබ කොයි තරම්දුරට ග්‍රහණය කරගෙන ඒ අභිමතාර්ථ කොයි තරම්දුරට ඉටු වෙලාද කියලා. ඉතින් මේ විදිහට මේ ප්‍රශ්නපත්‍රයකදී මිනුම් කරනවා අභිමතාර්ථය. ඒතර මෙවර ඒ කියන්නේ 2020 ප්‍රශ්නපත්‍රයේ අර විදිහට මේ ප්‍රශ්න 9න් විෂය නිර්දේශ සම්බන්ධව ඔබ තුල පෙන්වන්න ඕන දක්ෂතා නිපුණතා තමයි මිනුම් කරන්නේ. ඉතින් මේ විදිහට අපි ගත්තාම මේ अपे रचना प्रश्नपत्र देवीन प्रश्नपत्र प्रश्न कोटस देखाईने ये कोटस विभगत रचना प्रश्न हतर इतकोट बी कोटस पटांगण प्रश्नांक पहें इतकोट प्रश्नांक पांचवें प्रश्न जीव विद्या प्रश्न आयवें प्रश्न रसायन विद्या प्रश्न हतवें प्रश्न भौतिक विद्या प्रश्न अट जीव विद्या वाय भौतिक विद्यावय एक सम्मिश्रण वेला नवय रसायन विद्यावय भौतिक विद्यावय एक सम्मिश्रण वेला तो प्रश्न पहें ओबट कैमति प्रश्न तुनकट पिलितुर सापयान पुलवा तापि बलमेमन मेवर एक दिदास विस्स अपस सामान्य पल विद्या प्रश्नपत्र पश्चिम प्रश्न मेन क्या मिनुम करपु अभिमतार्थ मनोवद केला मैंने मे विधि पुते पश्चिम प्रश्न मिनुम अभिमतार्थ बलापुर एकोट सिंह एकोट सिंह प्रश्नपत्र दील तीन सह मंगदाहित प्रश्नपत्र प्रश्नपत्र परशील कर लेकोट सिंह प्रश्नपत्र संबंध वहाँ आप आहार जीर्ण क्रियावल तेक् मैंने मे विधि अभिमतार्थ तम मेक मिनुम करा जीर्ण क्रिया आहार जीर्ण क्रियावल मुखय अन्नस्रोत आमाशय कुडांत्रय महांत्रय बुधमार्ग कृत्यन एवं मनोवाद कराने के इलाट जीर्ण क्रियावल सह मुखय अन्नस्रोत आमाशय कुडांत्रे महांत्रे कार्य कृत्य पे आय मीनू कर लिपिड जीर्ण लेकिन अंतल एवाट संबंध एन सैमगत पुलवा कार्बोहैड्रेट प्रोटीन लिपिड जीर्ण लेकिन अंतल ए संबंध एन सैम लतकरण पुलवा इलाट प्रधान अंतरासर्ग ग्रंथि सवाय पीटीम कृत्य पीलिबंध ओब लबागत निपुणता लबागन तिबेद ఇలాంటి బి కొట్ట సింగ్ బలాపరతున అభిమతార్థ తమై బహిశ్రావి కేన మొకదికిల ఒబ దాన్నవద మినిసాగి బహిశ్రావి అవయవహ బహిశ్రావి ఫల దాన్నవద ఉర్కవల కృత్య దాన్నవద ముత్ర నిపదివిమి క్రియావళియ పహదిలి కరన్న పులువంద ఒన ఒయ కేన మినుం తమై పాస్వని ప్రశ్నే మనీమడ బలాపరతున అభిమతార్థ రైట్ ఇన అపి బలము పాస్వని ప్రశ్నే మొకద కేలా ఒబ అతే ప్రశ్న పత్రే తీయనమా इन साम विश्वास मे पाड़ सहभागे प्रश्न पत्र अतव किलाते पश्चिम प्रश्न पिलितर लेलती वडा सार्थक उब तो मुद्दे प्रश्न ग्रहण करगनी उब पिलितर निवर दीदा बलगा पुलवा बलिब पिलितर पात्र इक्म मे पाड़ सहभागीन तम वडाम सुदसु एम पश्चिम प्रश्न ये कोटस मैंने मिहमती रूप सटहना दीलती पात दिन मिनसागे आहार जीर्ण पद्धति
කොටසක දල රූප සටහනක් බලන්න පේන්න තියෙන රූප සටහන ඉතින් මේකේ නම් කරලා තියෙනවා P Q R විදිහට අවයව තුනක් ඉතලා දාලා පැහැදිලිව පෙන්නලා තියෙනවා ඉතින් පළවෙනි ඒ කොටසේ පළවෙනි ප්‍රශ්නෙන් අහනවා P Q R ලෙස දැක්වෙන කොටස් නම් කරන්න කර P කියලා කියන්නේ අපි දන්නවා අමාශය Q කියලා නම් කරලා තියෙනවා අපි දන්නවා අක්මාව R කියලා නම් කරලා තියෙන්නේ අග්න්‍යාශය තොර පිළිතුර වෙන්න ඕනේ එහෙමයි ඉතින් විභාගයේදී PQ R සඳහා එක එක අවයවයකට එක ලකුණ බැගින් ඔන්න ওই ප්‍රශ්නෙට ලකුණු තුනක් ඔබට හිමි වෙනවා ඔබ PQ R හරියට අඳුරගෙන තිබ්බනම් ලකුණු තුනක් ඔබට ලැබෙනවා හරි දෙක කොටසේ කියනවා P හිදී ආහාර යාන්ත්‍රික ජීර්ණයට ලක්වන ආකාරය කෙටියෙන් විස්තර P P කියලා කියන්නේ මේ ආමාශය ආමාශයේදී ආහාර ජීර්ණ යාන්ත්‍රික ජීර්ණ අපි කියන්නේ ආහාර ජීර්ණය වෙනවා යාන්ත්‍රික ජීර්ණය සහ රසායනික ජීර්ණය විදිහට ආකාර දෙකකට එතකොට මේ යාන්ත්‍රික ජීර්ණය සිදුවෙන විදිහ තමයි පැහැදිලි කරන්න කියලා කිව්වා. අපි දන්නවා ආහාර අන්න ස්රෝතයේ දිගේ ගමන් කරන ක්‍රමාකුංචන චලනමයි. ඒ වගේම ආමාශයේ බිත්ති මතත් ඇති කරනවා ක්‍රමාකුංචන චලන. එහෙනම් කොහොමද මේ ආහාර මේ ආමාශයේදී යාන්ත්‍රික ජීර්ණයට ලක් වෙන්නේ? ඔපොතේ මෙහෙමයි මේ පිළිතුර ගොඩ නැගිලා තියෙන්නේ ලකුණු දීලා තියෙන්නේ. දැන් අපි දන්නවනේ ක්‍රමාකුංචන චලනවල නිසානේ භෞතික ජීර්ණයට ලක් වෙන යාන්ත්‍රික ජීර්ණයට ලක් වෙන්නේ. ඉතින් මෙහෙමයි ලකුණ ඔබට හිමි වෙලා තියෙන්නේ. ආමාශයේ බිත්තියේති පේශි මගින් සිදු කරන ක්‍රමාකුංචන චලන. ක්‍රමාකුංචන චලන. එතකොට මේ ක්‍රමාකුංචන චලන කරන්නේ ආමාශයේ බිත්තිවල තියෙන පේශී කියන එක අවධාරණය කරලා තියෙනවා. අන්න තේරුණාද? ආමාශයේ බිත්තිවල තියෙන පේශී මගින් ඇති කරන ක්‍රමාකුංචන චලන කිව්වහම ලකුණක් ඔබට ලැබෙනවා. ඊළඟට මේ චලන නිසා සංකෝචනයේ සහ හිල්වීම සිද්ධ වෙනවා කියන දැන් මේ පේශී චලනය වෙනකොට ඇකිලෙනවද ගැහැරෙනවනේ. අනේ සංකෝචන සහ හිල්වීම කියන එකට ලකුණක් ලැබිලා තියෙනවා. ඒ අනුව මේ ලකුණු දෙකක් දීලා තියෙන මේ විදිහට ක්‍රමා පේශීවල ඇති කරන ක්‍රමාකුංචන චලන කියන එකට එක ලකුණයි. ඒ නිසා පේශි සංකෝචන සහිල්වීම කියන කෙනකට ලකුණයි ලකුණු දෙකක්. පිළිතුර මෙහෙමයි එහෙනම් වෙන්න ඕන. ආමාශයේ බිත්තියේ ඇති පේශි මගින් සිදු කරන ක්‍රමාකුංචන චලන නිසා එහෙමත් නැත්නම් සංකෝචනයේ සහිල්වීම සිදුවන නිසා ආහාර යාන්ත්‍රික ජීර්ණයට ලක් වේ. එන ඒ දෙකට තමයි එහෙම ලකුණු ලැබිලා තියෙන්නේ. ඒ කියන්නේ ක්‍රමාකුංචන චලන කියන එක සටහන් වෙන්නත් ඕනේ. ඒ නිසා ඉහිල් මේ සංකෝචන නිසා ඉහිල් වීම කියන කාරණය සටහන් වෙන්නත් ඕනේ. ඉතින් ওই කාරණාවලින් එකක් සටහන් වෙලා තිබ්බනම් ලැබෙන්නේ එක ලකුණයි. ක්‍රමාකුංචන චලන නිසා කියලා තිබ්බනම් එක ලකුණයි. දැන් සංකෝචන ඉහිල් වීම කියලා තිබ්බනම් එක ලකුණයි එහෙම. ඊට පස්සේ පුතේ අහනවා ඊළඟ ප්‍රශ්නේ තුන්වෙනි ප්‍රශ්නේ විදිහට ආහාරවල අඩංගු ලිපිඩ තෛලෝදකරණයට අවශ්‍ය ශ්‍රාවයක් Q මගින් නිපදවි. Q. ඒ කියන කෙනා අක්මාවනේ. එම ශ්‍රාවය නම් කරන්න කියලා කියනවා. අපි දන්නා තෛලෝදකරණයට උදව් කරන්නේ විත්‍යුසය නේ. එහෙනම් නිපදවන ශ්‍රාවය මොකද්ද? පිත නැත්නම් පිත් Qසය. හරි. ඊළඟට හතරවෙනි ප්‍රශ්නය A සහ B කියලා කොටස් දෙකකින් යුක්තයි. කියනවා R මගින් ශ්‍රාව වී ලිපිඩ ජීර්ණයට දායක වන එන්සයිම මේ R කියන්නේ අග්න්‍යාශයනේ. ඉතින් අග්න්‍යාශයෙන් ශ්‍රාවය කරන ලිපිඩ ජීර්ණයට දායක වන එන්සයිම මොකද්ද? ඉතින් කෙලින් ඍජු උත්තරයක් අපි දන්නවා මේ උත්තර ගොඩක් තියෙන බෑ. මොකද්ද? ලයිපේස් කියන එන්සයිම. ඒකට පුතේ ඒ පිළිතුර ලකුණක් හම්බ වෙනවා. ඊළඟට ඒකේ B කොටසින් අහනවා එම එන්සයිමය ලිපිඩ මත ක්‍රියා කිරීමෙන් සෑදෙන ඵල දෙක සඳහන් කරන්න. මොනවද හැදෙන්නේ? ලිපිඩ මත ලයිපේස් ක්‍රියා කරලා අපි දන්නා මේදයයි ග්ලිසරෝ මේද අම්ලයි ග්ලිසරෝලුයි හදනවා. වල ලකුණු මෙන්න මෙහෙම හම්බෙලා තියෙනවා. මේද අම්ල කියන එකට එක ලකුණකුයි ග්ලිසරෝල කියන එකට එක ලකුණකුයි ලකුණු දෙකක්. දෝ කියන්නේ හතරවෙනි කොටසට ලයිපේස් වල එක ලකුණයි මේද අම්ල ග්ලිසරෝල් කියන දෙකට ලකුණු දෙකයි ලකුණු තුනක් හිමි වෙනවා. හරිනේ. ඊට පස්සේ මම පස්වෙනි කොටසේ දක්වලා තියෙනවා ආර් මගින් නිපදවන ඉන්සියුලින් හා ග්ලූකගන් හෝමෝන යුගල
ශරීර අභ්‍යන්තර පරිසරයේ යාමනය කිරීමට දායක වේ. හරිද? එම හෝමෝන වල ක්‍රියාව මගින් ශරීරයේ අභ්‍යන්තර පරිසරයේ තුල යාමනය වන සාධකය කුමක්ද? ඒ කියන්නේ ආර් කියන්නේ මේ ලැඟ මේ අග්න්‍යාසයනේ. අග්න්‍යාසයෙන් නිපදවනවලු ඉන්සියුලින් සහ ග්ලූකගන් කියලා හෝමෝන දෙකක්. අපි දන්නා අග්න්‍යාසයේ ලැඟහැන් දීපිකා වලින් ඇල්ෆා සෛල වලින් ග්ලූකගන් හෝමෝනයත් බීටා සෛල වලින් ඉන්සියුලින් හෝමෝනයත් නිපද වෙනවා. हॉर्मोन क्रियावागिन यामनेवन साधक मुखद यामनेवेन्नी रुद्रेन ग्लूकोस मट्टम तमा यामने वेन्नी ग्लूकोस मट्टम वेनुवट लकुना खिन्नी रुद्रे ग्लूकोस मट्टम इलांगट कियनवा बी कोट सिंग ओब इहत एही संधान कल साधक यामने किरीमट एम हॉर्मोन दायक वन आकार केटियेन पहदली करण एक ग्लूकोस मटम यामने वेन्नी कोहमद कोहमद ग्लूकोस मटम यामने वेन्नी ग्लूकोस मटम यामने करण उदौन ग्लूकोस मटम वेडिना बीट सैल ग्लूकोस मटम वेडिना बीट सैल लंगहैंड दीपिकाल बीटा सैल वलिंग श्रावेकरणवाणे इंसुलिन तो मुखद ग्लूकोस मत इंसुलिन क्रिया करला ग्लाइकोजन हदनवा एवागेम मेदय बावटात पात्वेनवा एमना एक क्रियावली तम रुद्रे ग्लूकोस मट्टम सामान्य प्रमाण वेडी उनहम इंसुलिन हॉर्मोन मगिन ग्लूकोस ग्लाइकोजन हा मेदे बवट पत्म एवगेम ओके अनिपेत एल्पसाइलवलिन श्रावेकरण ग्लूकोगन किन हॉर्मोन तो अपे रुद्रेट ग्लूकोस मध्युनो मे ग्लाइकोजन ग्लाइकोजन मत ग्लूकोगन हॉर्मोन क्रियाकरला हेदेलवा ग्लूकोस इवागेम मेदयात ग्लूकोस बवट पत्तेनवा ए अणुव ग्लूकोस सांद्रणे वेडि कर गणीमट कटयुतु करनवा इतिम एक अपिट पिलितुर विधियट मेम लियन्न पुलुवा रुद्रे ग्लूकोस मट्टम सामान्य मट्टमट वडा वेडि वु विट इंसुलिन हॉर्मोनय मागिन ग्लूकोस ग्लाइकोजन हा मेदे बवट पत् कराई एक एक लकुणा इवागेम ग्लूकोस मट्टम सामान्य अगेट वडा अडू विट ग्लू ग्लाइकोजन मत ग्लूकोगन हॉर्मोन क्रियाकारी वेला ग्लूकोस बावट इलाट मेद ग्लूकोस बावट पत्कराई कियने इकड़ी मेक ओम वचन लेना मे मे विधि समीकरण इद्री पत्कर वेरदीने वेड उनाट लकुनाय अड़ उनाट लकुनाय लकुनु देखा कपड़े लगागान पुलवा इतकोट ए कोट सर एक लकुनाय बी कोट सर लकुनु देखा इतर लकुन तुना खीमी इट पास इलांग टपे महान पे मे बी कोट सर बी कोट से महानम मिनसागे नाइट्रजनीय बहिश्रावे सिधुकर्ण प्रधान इंद्रिय उर्क सलकन लभे प्रधान इंद्रिय उर्क ऐना බහිස්රාවේ කියලා කියන්නේ මොකද්ද? මොකද ඇත්තටම බහිස්රාවේ කියන්නේ? ඉතින් අපි දන්නවා අපේ සිරුරට අපේ සිරුරේ සිදුවන පරිවෘතීය ක්‍රියා නිසා නිෂ්ප්‍රයෝජන ද්‍රව්‍ය මුදල හැරෙනවා. මේ නිෂ්ප්‍රයෝජන ද්‍රව්‍ය ශරීරය තුළ රැස් වුණොත් ඒක සිරුරට අහිත කරයි. ඉතින් ඒ සිරුරට සිරුරේ එකතු වෙන නිෂ්ප්‍රයෝජන ද්‍රව්‍ය නැත්නම් අපද්‍රව්‍ය බැහැර කිරීමට තමයි අපි කියන්නේ බහිස්රාවේ කියලා. ඉතින් මෙහෙම පිළිතුර ගොඩනගා ගන්න ඕන. දේහය තුළ සිදුවන පරිවෘතීය ක්‍රියාවලින් නිපදවන निष्प्रयोजन द्रव्य इवन नाइट्रजनीय अपद्रव्य सिरुरेन बहरकिरी मे क्रियावली अटकीनवा बहिश्राव इतपोते मेरे लकुन देखातेनवा मे लकुन देख कडलतीना मे विधि अट देहे तुलसीन पारिवृत्तीय क्रिया की एक लकुन अपद्रव्य बहरे विनवा की लकुन तुम विधि अट लकुन कडिलगीलतीन निवरदी फिल पेहदली किरी तिबुन तमा बट लकुन देखम हिमिवे हरने इट पास देवनी कोटस विधि इलाट आहनवा
වෘක මගින් බැහැර කරන නයිට්‍රජනීය බහිස්රාවි ඵලයක් නම් කරන්න. වෘක වලින් බැහැර කරන නයිට්‍රජනීය බහිස්රාවි ඵලයක්. දැන් අපි දාන මුත්‍රානේ බැහැර කරන ඉතින් මුත්‍රාවල තියෙන ඵල මොනවද? මුත්‍රා කියලා කියන්නේ සම්පූර්ණ මිශ්‍රණයටනේ. මේකේ තියෙනවා යූරියා තියෙනවා යූරික් ආම්ලය තියෙනවා ක්‍රියාටිනින් ක්‍රියාටිනයින් තියෙනවා ක්‍රියාටිනින් තියෙනවා ඉතින් ඔය වගේ ඒව අපිට සඳහන් කරන්න පුළුවන්. ඊටපොත ඒක එකක් තමයි ඕනි කරන්නේ. ඒ එකක් වෙනකොට එක ලකුණක් හිමි වෙනවා. ඊට පස්සේ කියනවා වෘකවල ව්‍යුහමයහ කෘත්‍රිම ඒකකය කුමක්ද? අපි දන්නවා අපේ වෘකවල වෘකමය ව්‍යුහමයහ කෘත්‍රිම ඒකකය වෘකාණුව. ඉතින් ඒක ඍජු පිළිතුරක් ලකුණු 1යි. ඊට පස්සේ මේ අහනවා වෘකවල ව්‍යුහමයහ කෘත්‍රිම ඒකකය තුල මුත්‍රා සෑදීමේ ක්‍රියාවලියේ එක් පියවරක් ලෙස ශ්‍රාවයේ හැඳින්වීම ශ්‍රාවයේ හඳුන්වන්න පුළුවන් කියලා. ශ්‍රාවයේ සිදුවන ආකාරය කියන්නේ මොකද මේ ශ්‍රාවය කියලා කියන්නේ? ඉතින් අපි දන්නවා මුත්‍රා සෑදීමේදී සිදුවෙනවා ප්‍රධාන ක්‍රියාවන් තුනක් සිද්ධ වෙනවානේ. එකක් තමයි ශ්‍රාවය. ඒතර ශ්‍රාවය කියලා කියන්නේ මේ අපි දන්නා උරුකාණු වලට පිටතින් තියෙනවා රුධිර කේශනාලිකා. ඒතර අපේ සිරුරට නිෂ්ප්‍රයෝජන අයන වර්ග තියෙනවා මේ රුධිර කේශනාලිකා තුල. ඒතකොට ඒවෙන් මේ හයිඩ්‍රජන් අයන, පොටෑසියම් අයන, අයන ඇමෝනියා අයන ඊට පස්සේ මේ ක්‍රියටිනින් වගේ දේවල් ඖෂධ සමහර ඖෂධ අපිට සිරුරේ වැඩි වුණාම ඒවත් බැහැර කරනවා. ඊට පස්සේ විටමින් B වගේ දේවල් මුත්‍රා විදිහට බැහැර වෙනවනේ. ඉතින් සිරුරට අවශ්‍ය නොවන මෙන්න මේ අයන වර්ග මේ වෘකාණුවේ පිටතින් තියෙන රුධිර කේශනාලිකාවන් වලින් වෘකාණුවේ නාලිකා තුලට ඇතුල් වීමට තමයි අපි කියන්නේ ශ්‍රාවය කියලා. කොට ලකුණු එකක් මේ ලකුණු මෙහෙම එකක් කැඩිලා තියෙනවා මේ පුතේ මෙහෙම මේ උර්කාණි පිටතින් තියෙන රුධිර කේශනාලිකාවල කියන එකට ලකුණක් හිමි වෙලා තියෙනවා. ඊට පස්සේ මේ උර්කාණුවේ නාලිකා තුළට ඇතුළු වීම කියන එකට ලකුණක් හිමි වෙලා තියෙනවා. හැබැයි නිකම් ඇතුළු වීම කියලා තියෙනවා අයන එකක් හරි සඳහන් වෙලා තියෙන්නත් ඕන. හරි. ඊට පස්සේ අනේක තමයි ශ්‍රාවය කියන්නේ. මොකක්ද එහෙනම් ශ්‍රාවය කියලා කියන්නේ? මේ උර්කාණුවට පිටින් තියෙන රුධිර කේශනාලිකාවන් වල තියෙන හයිඩ්‍රජන් අයන, මේ ඇමෝනියා අයන, පොටෑසියම් අයන, ඖෂධ වගේ ද්‍රව්‍ය උර්කාණුවේ නාලිකා තුළට ඇතුල් වෙනවට අපි කියනවා ශ්‍රාවය. ඊළඟට අහනවා ශ්‍රාවයේ සිදුවන හරි එකනේ මුත්‍රා සෑදීමේ සෙසු පියවර දෙක. අනිත් පියවර දෙක මොකද්ද? ඔය එකක් තමයි අතිපරිශ්‍රාවණය. මොකද්ද මේ අතිපරිශ්‍රාවණය කියලා කියන්නේ? රුධිරය අවිවාහි ධමනිකාව ඔස්සේ ඇවිල්ලා ගුච්චිකාවට ගුච්චිකාව කියන කේශනාලිකා ජාලය තුළ අධික පීඩනයකින් මේ රුධිරය සංසරණය වෙනවා. ඒ අධික පීඩනය නිසා රුධිරය මොකද වෙන්නේ? ගුච්චිකා පෙරණේ විදියට බ්‍රෝමන් ප්‍රාවරය තුළට තරලයක් පෙරිලා යනවා. ඒ පෙරලා යන තරලයේ තියෙනවා රුධිර සෛලයි ප්ලාස්මා ප්‍රෝටීනයි හැර රුධිරය අන්තර්ගත වෙන්න ඕන සියලුම අනෙක් සියලු ද්‍රව්‍යයක්ම. මෙන්න මේවා බ්‍රෝමන් ප්‍රාවරයට පෙරීමේ ක්‍රියාවලියට අපි කියන්නේ අතිපරිශ්‍රාවණය. ඒතර පෙරුණට පස්සේ මේවා වෘකාණු නාලිකා දිගේ ගමන් කරනවා. ගමන් කරද්දී සිරුරට අවශ්‍ය කරන ඒවත් පෙරිලානේ තියෙන්නේ. ඒ අවශ්‍ය කරන දේවල් ආපෝසරයක් සිරුරට උරා ගන්න ඕනේ. ඉතින් අවශ්‍ය කරන ඒවා සහ අනවශ්‍ය කරන ඒවා තෝරා ගැනීමට තමයි අපි කියන්නේ වරණීය. ඒතර මේ තෝරා ගන්න ද්‍රව්‍ය නැවත සැරයක් උරා ගන්නවට අපි කියනවා වරණීය ප්‍රතිශෝෂණය කියලා. ඒ කියන්නේ ආපෝසරයක් වෘකාණු වල ඉඳලා රුධිර කේශනාලිකාවන් වලට අවශ්‍ය කරන ද්‍රව්‍ය උරා ගන්න. ශ්‍රාවය සිද්ධ වෙනවා කේශනාලිකා වලින්දලා වෘකාණු වලට, වර්ණීය අවශෝෂණය වෙනවා වෘකාණු වලින්දලා කේශ නාලිකා වලට. ඔය විදිහට මුත්‍රා පෙරීමේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා අධියර තුනක් විදිහට. අතිපරිශ්‍රාවණය, වර්ණීය ප්‍රතිශෝෂණය සහ ශ්‍රාවය විදිහට. එතකොට පුතේ මේ එතකොට හම්බෙලා තියෙන මේ පියවර දෙක සටහන් කරනවට ලකුණු 2යි. ඒ විදිහට ඔක්කොම ලකුණු 6 වෙනි 4 වෙනි කොටසට ලකුණු 4යි. ඉතින් ඔබට ලකුණු 20ක් මේ වෙනකොට ලැබිලා අවසන්. ඒ මේ 5 වෙනි ප්‍රශ්නය සඳහා අපි බලමු. එහෙමනම් 6 වෙනි ප්‍රශ්නය. මේ 6 වෙනි ප්‍රශ්නයේ පුතේ රසායන විද්‍යාව සම්බන්ධ ප්‍රශ්නයක්. මේ 6 වෙනි ප්‍රශ්නයෙන් බලාපොරොත්තු වන අභිමතාර්ථ මෙන්න මේවා.
එකක් තමයි මේ හයිඩ්‍රෝකාබන් කියන්නේ මේ කාබන් සහ හයිඩ්‍රජන් පමණක් අඩංගු සංයෝග බව දැනගෙන තියෙනවද ඊළඟට මේ දීලා තියෙන දේවල් මේ වෙන් කර ගැනීමේ ශිල්ප ක්‍රමව දන්නවද මේ ඊළඟට වෙන් කිරීමේ ශිල්ප ක්‍රම භාවිතා කරලා මිශ්‍රණයක සංඝටක වෙන් කරන්න පුළුවන්ද ඊළඟට පරමාණු අතර ඉලෙක්ට්‍රෝන යුගල් හවුලේ තබා ගැනීමෙන් සහසංයුත බන්ධන හැදෙන ආකාරය පැහැදිලි කරගන්න පුළුවන්ද තුලිත රසායනික සමීකරණ ලිවීමේ කුසලතාවය දී ඇති වෙන් කිරීමේ ක්‍රම ශිල්ප භාවිතා කරන අවස්ථාවල නිදසුන් ඉදිරිපත් කිරීම පරිසර දූෂණ ඇති අහිතකර බලපෑම් පිළිබඳ සංනිවේදනය සඳහා ක්‍රම භාවිතා කිරීම කියන ඒවා ඒ කොටසින් මිනුම් කරනවා බී කොටසේ අභිමතාර්ථ තමයි පුතේ සංයුදතාව ඇසුරෙන් සංයෝගල සූත්‍ර ලියන්න පුළුවන්ද කියලා බලනවා එක් එක් ප්‍රතික්‍රියා වර්ගයට තේ දෙන ලද ප්‍රතික්‍රියා වර්ග කරන්න පුළුවන්ද කියලා බලනවා බාෂ්ම අම්ල බාෂ්ම ප්‍රතික්‍රියා කිරීමෙන් ලවණ සහ ජලය හැදෙනවද කියන එක දන්නවද කියලා බලනවා දෙන ලද ප්‍රතික්‍රියාවක් ආශ්‍රිත තාප විපර්යාසය පරීක්ෂණාත්මක නිර්ණය කරන්න උපකල්පන ගොඩනගනවද බලනවා ප්‍රතික්‍රියාවක් ආශ්‍රිත තාප විපර්යාස පරීක්ෂණාත්මක නිර්ණය කිරීම තාපදායක සහ තාප අවශෝෂක ප්‍රතික්‍රියා පිළිබඳ අවබෝධයක් තියෙනවද කියන ඒවා මේ 6 වෙනි ප්‍රශ්නේ මනින්න බලාපොරොත්තු වන අභිමතාර්ථ බලමු කියන 6 වෙනි ප්‍රශ්නේ මොකද්ද කියලා ඔයාලට පේන ප්‍රශ්නපත්‍රයේ පෙන්නලා තියෙනවා බොරතෙල් ආසවණය කිරීම සඳහා සකස් කළ කුළුණක රූපසමික ඔබේ පෙළපොතේ තියෙන කුළුණක් එතකොට මේකේ කියලා තියෙනවා මේ විදිහට බොරතෙල් පිරිපහදුව සඳහා භාවිතා කරන ආසවණ කුළුණක සිරස්කඩ රූප සටහනක් පහත දැක්වේ එහි අංක 1 විවරයෙන් පිටවන භාගයේ x නැමැති සංයෝගයද 4 විවරයෙන් පිටවන භාගයේ y නැමැති සංයෝගයද 6 වන විවරයෙන් පිටවන භාගයේ z නැමැති සංයෝගයද බහුලව සුලභව අඩංගු වේ භාගයේ කියන කොටසක් කියලා කියන්නේ ඉතින් අහනවා එහෙනම් බොරතෙල් වල සුලභව අඩංගු කාබනික සංයෝග කාණ්ඩය හඳුන්වන නම කුමක්ද පළවෙනියටම බලනවා හයිඩ්‍රෝකාබන් කියන එකනේ මොකද්ද මේ බොරතෙල් වල තියෙන සුලභම කාබනික සංයෝගය අපි ඒවට කියනවා හයිඩ්‍රෝකාබන් කියලා පුතේ මෙතනදී මේ හයිඩ්‍රෝකාබන් පිළිතුරට අමතරව ඇල්කේන කියන පිළිතුරටත් ලකුණු දුන්නා දැන් ඇල්කේන දැන් හයිඩ්‍රෝකාබන අපිට වර්ග තුනක් විදිහට දක්වන්න පුළුවන් ඇල්කේන ඇල්කීන ඇල්කයින කියලා එතකොට පුතේ මෙතන මේ ඒක බන්ධන සහිත හයිඩ්‍රෝකාබන් තමයි ඇල්කේන කියන්නේ දැන් හයිඩ්‍රෝකාබන් වල ඇල්කේන කියන පිළිතුරට ලකුණු ලැබෙනවා ඒතර ඇල්කීන කියන්නේ ද්විත්ව බන්ධන සහිත කාබනික සංයෝග ඇල්කයින කියලා කියන්නේ ත්‍රිත්ව බන්ධන සහිත කාබනික සංයෝග ඉතින් මේ ත්‍රිත්ව බන්ධන ගැන නම් අපේ විෂය නිර්දේශයේ කතා වෙන්නේ නැහැ නමුත් ඇල්කීන ගැන ත්‍රිත්ව බන්ධන සහිත කාබනික සංයෝග ගැන සහ ඇල්කේන පිළිබඳව අපේ විෂය නිර්දේශයේදී කතා කරනවා ඒ පිළිතුරත් නිවැරදි පිළිතුරක් විදිහට මාක් ස්කීම් එකේදී පිළිගැනීමකට ලක් වෙලා තියෙනවා හරි එහෙමනම් දෙවෙනි ප්‍රශ්නය බලමු මෙම කුළුණ තුල සිදු කරන බොරතෙල් පිරිපහදු කිරීමේ ශිල්ප ක්‍රමය නම් කරන්න මොකද මේ ශිල්ප ක්‍රමය ඔ මේක භාගික ආසවණය එක වෙයි තනි පිළිතුරක් හරි ඊළඟට කියනවා XYZ සංයෝගල තාපාංග පිළිවෙලින් TX TY හා TZ වේ එම අවරෝ ආරෝහණ පිළිවෙලට ලියන්නේ ඒ කියන්නේ දැන් කුඩා අඩු තාපාංගක ඉඳලා වැඩි තාපාංගකේ දක්වා ලියන්න තමයි කියන්නේ අපි දන්නවා බොරතෙල් වල ඉහළින්ම පිට වෙන්නේ අඩු තාපාංග පරාසයක පහළින්ම පිට වෙන්නේ වැඩි තාපාංග පරාසයක එහෙමනම් මේ පිරිපහදුවේ ඉහළින්ම පිට මේ මේ සංඝටක ටික පිළිවෙලට ගත්තොත් T තාපාංගනේ T කියලා කියන්නේ ඒතර X TX කියලා කියන්නේ ඉහළම තියෙන එක. ඒ කියන්නේ අඩුම තාපාංගනේ අඩු උෂ්ණත්වයකදී බහැර වෙනවා තාපාංගේ අඩුයි කියලා කියන්නේ නම් මේකේ ආරෝහණ පිළිවෙල තමයි TX එකක්. ඊට යටින් තියෙනවා TY, ඊට යටින් තියෙනවා TZ. ඔහොම පිළිතුර ලියන්නත් පුළුවන්. තවත් අපිට ඕන නම් මේක පැහැදිලි කරන්න අපි දන්නවා TX කුඩායි TY විශාලයි. ඔහොම ලියන්න පුළුවන්. ඊටත් වඩා මේ විශාලයි TX. ඔහොම ලියන්නත් පුළුවන්. මේක අනිත් පැත්තට ලියන්නත් පුළුවන් මේ විදිහට. TX දාලා TX
अरे ओम युद्ध टी सड विशालाय टी वाई टी एक्स मन क्रमेण विधि सेलकुआ इनवा एक्सानु कार्बन परमाणु सहित कार्बन हाइड्रोजन पमन कड़े संयोगी एक्सानुकान एक्स के लगे कार्बन परमाणु सहित हाइड्रोकार्बन कार्बन परमाणु कार्बन परमाणु तीन इलेक्ट्रॉन हतरा इतकोट इलेक्ट्रॉन हाथ अभी कार्बन परमाणु इलेक्ट्रॉन अभी हाथ हाथ तीते दीर अभी सटहन करो इतको हाइड्रोजन परमाणु बेदेन पड़वा हाथ रख अभी हाइड्रोजन परमाणु कतरे अभी तीर सटहन करो मे इलेक्ट्रॉन हाथ सदा एनो हाइड्रोजन परमाणु हतर तोड़ा फिर मे मे कहती है ना मे एक्स परमाणु कार्बन परमाणु आपको सटहन आपको मेरे मेट मैंने मे तिता सह कतिरेकिंग संबंधन मे सह संबंधन पे व्यूह सटहन टापिक तिथिर सटहन की अरे इलाट की एक् संयोगी मौल ऑक्सीजन वायु पूर्ण दहन अदाल तुत रासायनिक समीक एक्स योगे मूल एक्स के मेकने मेके मूल संपूर्ण ऑक्सीजन समग दहन प्रतिक्रिया सहभागीन सी हेच फो सहभागीन भौतिक अवस्थ वायुअवस्था व्यतीन का ऑक्सीजन वायुअवस्था व्यतीन ऑक्सीजन इतकोट मे हेदनवा मन कार्बन डाइऑक्साइड जल है सीओ टू दहन जल दहने कार्बन दहने कार्बन डाइऑक्साइड सह जल हेदन इतकोट कार्बन डाइऑक्साइड हेदी वायु आकृति जल हेदी द्रव्य आकृति समीकरण समीकरण तुरीकरण ओणी बाने मिथन तीन हाइड्रोजन परमाणु देखा मिथन तीन हाइड्रोजन परमाणु हतरा क्या मिथन हाइड्रोजन परमाणु हतरा क्या देख देमो अभी मित्र ऑक्सीजन परमाणु देखाती है मित्र ऑक्सीजन परमाणु देखाती है ऑक्सीजन परमाणु हाथरा मे पेन मित्र देख दे ऑक्सीजन परमाणु हाथरा कार्बन परमाणु तुड़ रासायनिक समीकरण ओणी कुछ मेवरण भौतिक अवस्था संधान उपरा लखन लैबुना नमूतापि समीकरण निवर दिवल भौतिक अवस्था संधान कल युत इक लखनऊ इसे इलाक प्रश्न हाणमा प्रश्न कुलुने हत्वन विवरेण पीटवन द्रव्य मार्ग तेनी भाविता एम द्रव्य नाम हरी पास उत्तर लंगट मिलान मार्ग दौनकराने तार बोरतेल पीर पाद अवसान पलता तार ऐना निवरदी पीड़ित तार इट पे कीनमा मे बोरतेल पीर पहादी परसरेट निधास्वे हकी वायुमय संघटक निशा पारिश्रिक घटल एतिवेनपुलवनी एम एतिवेन पारिश्रिक घटल वाक संधान करना पिलपहादी एतिवेन पुल पारिश्रिक घटल कार्बन डाइऑक्साइड बेहर विनवाने कार्बन डाइऑक्साइड बेहर विनवाने गोली उष्णत्व इहलेम सिद्धवेन पुलवा इलाकट पे मे प्रभा रासायनिक धूमिकावकन परिसर दूषक कारकेटा लखन लगुनाइकियाने धूम दुम सह मीधुम निशा इक तुला संयोग निशा मे अपे असल दविल्ला एतिकरण पुलवाम पेनीम बाधाकरण कहपाट पटले हेदेना मे कहपाट पटले पेकना मे मे प्रभा रासायनिक धूमिकाव की पटले हदीम सिद्धवेन पुलवां तीमर पटले कहपाट इतना मे पटले एस दविल्ला एतिवेन पुलवां ती प्रभा रासायनिक धूमिकाव की फिर तुरट लखन लभनवा बाकी मैं आम्लैसी अतिवेन पुलवाईन कर्म तुन संद पमना लखन लबाद उन्े हरतागार आचारण वगे पीड़ित तिगुन हम लखन लगुने नह अरे इतकोट बी को बलू बी को सिंगे मे बी अणु प्रबल आम्लिया ए अणु प्रबल आम्लियावना बी अणु प्रबल भाष्मे की एह बी अत्र प्रतिक्रिया विधि सैदन फलदी का निपदे
ඉන් එක් එක් පළයක් ඉන් එක් පළයක් සෝඩියම් ක්ලෝරයිඩ් වේ. ඒ කියන්නේ A හා B කියලා සංයෝග දෙකක් තියෙනවා. ඒක එකතු වුනහම උදාසීනීකරණය වෙනවා. උදාසීනීකරණය වෙලා හැදෙන එක පළයක් තමයි සෝඩියම් ක්ලෝරයිඩ්. එහෙනම් සෝඩියම් ක්ලෝරයිඩ් කියලා කියන්නේ NaCl නේ. NaCl. NaCl හැදෙන නම් සෝඩියම් තියෙන්න ඕන ක්ලෝරින් තියෙන්න ඕන. අපි දන්නා සෝඩියම් තියෙන ප්‍රබල භාෂ්මයක් තමයි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියලා කියන්නේ. Cl තියෙන ප්‍රබල භාෂ්මයක් තමයි HCl කියන්නේ. එහෙනම් මේ දෙක එකතු වෙලා හැදෙන්නේ අම්ල භාෂ්ම එකතු වෙලා හැදෙන්නේ ලවණය සහ ජලය. එහෙනම් මෙන්න මේ කියන ප්‍රතික්‍රියාව තමයි සිද්ධ වෙන්නේ. අහම් ප්‍රශ්නේ මොකද කියන්නේ? A හා B සංයෝග වල රසායනික සූත්‍රය යන. එහෙනම් ඒ කියන්නේ මොනවද? අම්ලයනේ. එහෙනම් ඒ කියන්නේ අම්ලය. අම්ලය එහෙනම් ප්‍රබල අම්ලය HCl ප්‍රබල භාෂ්මය B. भाषण क्या है सोडियम हाइड्रोक्साइड अट देखा इलाकना ए बी अतर प्रतिक्रिया अनेक पाले सांगे सोडियम क्लोराइड अनेक पाले अनेक पाले तमाम जल अरे इलाट लकन खामा तुम्हें को महानम ए बी ए हा बी अतर प्रतिक्रिया इहत देखे संधान संयोगे निपदन आकार कटीन विस्तर मे मेक हेदे कोहमद अत्र हेदे मेहमे प्रतिक्रिया सहभागन वा सोडियम वल धनायन लिखुकाय ओ एच ऋणायन लिखुकाय सह एच वल धनायन लिखुकाय सी एल वल ऋणायन ओटिकने सहभागेंट मिथन अयनीकरण पूर्ण अयनीकरण लाखन अयनीकरण HCl सोडियम हाइड्रोक्साइड सोडियम आयन सा OH हाइड्रोक्सील आयन बाट वेमा HCl हाइड्रोजन आयन सा क्लोरीन आयन विधिट वेमेंट हेदेनवा मे विधिट आपम सोडियम धनायनाय क्लोरीन ऋणायनाय इट पास एच धनायनाय ओ एच ऋणायनाय एकत्वेनमा मे विधियट एकत्वेम सिद्धवेन एमने सिद्ध एकत्वेन इतना दैन मेतन मे हेदेन्ने जाले के जाले हेदेन्ने मे आयन मे द्रावण जाले पड़पते मे मैंने मे के आयनीकरण सिद्धवेन सिद्धवीम तमाय प्रतिक्रिया विधि वेन्नी सो मे सोडियम धनायन क्लोरीन ऋणायन अतला मे पूर्ण अयनीकरण लाखला सोडियम धनायन हाइड्रोक्सील ऋणायन हाइड्रोजन धनायन क्लोरीन ऋणायन विधि अट वेला आप सर आप सोडियम क्लोराइड सह जल विधि एक्तना मेरे लाख दिन मेहम्म आम्ल अयनीक अयनीकरण लच्चा भाष्म आयनीकरण लोएच आयन समग संबंध वेला जलानु सैदेन पीलुट मैं मेका मिनमल पुलवा एन एच दान एच सी एल एन सी एल दान एच टू ओ केला हिमल ओते इकलाकमा लिमे मिथना भौतिक अवस्था सदन कर अयनीकरण कथा तीन तमाइपे अयन हेदन तम संपूर्ण लाख दिखा खाबेन तम समीकरण तिगना इकलाकना खाबेन तीन अभी दाँ आम्लस भाषम एक्तला अयनीकरण सिद्धवेना अयनीकरण सदन अभी लाख दिखम लगा पुलवांग आम्लेन आम्ल पूर्ण अयनीकरण लच्छ धना के हाइड्रोजन धनायना भाष्म आयनीकरण लभ्यन हाइड्रोक्सील ओएच ऋणायना इकतुला जलानु सैदेन पीलितुर इलाट अहनवा एहा बी अतर प्रतिक्रिया वाचित ताप विपर्यास गणनी क्रीम सकस एटोमक में रूपे पेन तीन मे एटोमे ताप हाने अड़करगे निम्सा युदागत है कि उपक्रमय कुमार मीकदेम युदागन तीन पेन तापरवार बंधुना
නම් ඒක තාප හානිය වළක්වා ගන්න යොදාගෙන තියෙන උපක්‍රමය තමයි තාප පරිවර්ග බඳුනක් භාවිත කිරීම. ඊට පස්සේ පුතේ අහනවා එම ඇටෝම් විසිකන තාප හානිය තවදුරටත් අඩු කර ගැනීම සඳහා යොදාගත හැකි ක්‍රියාවන්ද මේ තාප පරිවර්ග බඳුනකුත් භාවිත කරලා තවත් තාපයේ හානි වෙන එක වළක්වා ගන්න මොනවද කරන්න ඕනේ? මේ වටේටම බඳුන තියෙනවා අපිට තියෙන උඩ කොටසනේ විවෘත වෙලා තින්නේ නේ. එහෙනම් උඩ කොටසට මේ පියනක් භාවිත danni තාප පරිවර්ග පියනක් භාවිත කිරීම කරන්න පුළුවන්. ඉතින් පිළිතුර දීලා තියෙනවා තාප බඳුනට තාප පරිවර්ග පියනක් යෙදීම කියලා. එමත් නැත්නම් තවත් තාප පරිවර්ග බඳුනක බහාලීම කියන පිළිතුරටත් ලකුණු දීලා තියෙනවා. ඊළඟට පස්සෙන් ප්‍රශ්නය සමාන සාන්ද්‍රණවලින් යුත් A අම්ල ද්‍රාවණය හා B භෂ්ම ද්‍රාවණය ඝන සෙන්ටිමීටර් 50 බැගින්ගෙන ඉහත ඇටෝම තුල මිශ්‍ර කරන ලදී මෙහිදී සිදු උෂ්ණත්ව වෙනස සෙල්සියස් අංශක 10ක් බව නිර්ණය කරන ලදී. ඉහත උෂ්ණත්ව වෙනස නිර්ණය කිරීම සඳහා ගත යුතු පාටාග ඒ කියන්නේ දැන් උෂ්ණ ආරම්භ ප්‍රතික්‍රියාව වෙන කලිනොයි අවසානයේ ලැබෙන උෂ්ණත්ව අතර පරාසයේනේ උෂ්ණත්ව වෙනස කියන්නේ. එහෙනම් අපි ලබා ගන්න ඕන මිනුම් මොනවද කියලා අහනවා. ඉතින් අපි ලබා ගන්න ඕන එහෙනම් ප්‍රතික්‍රියාවකවල ආරම්භක උෂ්ණත්වය සහ මිශ්‍ර කිරීමෙන් පසු මිශ්‍රණය ළඟා වූ උපරිම උෂ්ණත්වය කියන දෙක අතර පරාසය තමයි ලබා ගන්න. ප්‍රතික්‍රියාව අවසන් වුණා කියන උෂ්ණත් අවසාන උෂ්ණත්වය කියන එකට පුතේ ලකුණු දුන්නේ නැහැ. මේ මිශ්‍රණය ළඟා උපරිම උෂ්ණත්වය කියන එකට තමයි ලකුණු දුන්නේ. නිකම් ආරම්භ උෂ්ණත්වය කිව්වහම ලකුණු දුන්නේත් නැහැ. ප්‍රතික්‍රියක වල ආරම්භ උෂ්ණත්වය කියලා කිව්වහම තමයි ලකුණු ලැබුණේ. ලකුණු දෙකක් එහෙම කැඩිලා ලැබුණා. ප්‍රතික්‍රියක වල ආරම්භ උෂ්ණත්වය කියන එක ලකුණයි මිශ්‍රණය ළඟා උපරිම උෂ්ණත්වය කියන එකට ලකුණයි ලකුණු දෙකක්. හරි ඊළඟට බලමු. ඉහත ප්‍රතික්‍රියාව ආශ්‍රිත තාප විපර්යාස ගණනය කරන්න. දැන් මේ මේක ආශ්‍රිත තාප විපර්යාස ගණනය කරන්න. අපි දැන් තාප විපර්යාස ගණනය කරන්න අපි දැනගෙන තියෙන සමීකරණය ताप प्रमाण क्यू सामान है एम एस थीटा के एम सी थीटा के लगाएंगे ओ एम सी थीटा एम के लगे स्कांदे सी के लगे विशिष्ट तापदारिता क्यू के उष्णत्व वेनस दें मेके दिया के दान मे गाने तीयनमा दीलम तीयनमा विशिष्ट तापदारिता सेल्सियस अंश के लिए किलोग्राम जूल पंदाई के गण तेदी तीन गण ग्राम गण सेंटीमीटर एक्का आप आदेश करम अभी ताप विपर्यास गण करगा मेके स्कांदे अभी होगा अभी दी स्कांदे होगा අපිට ඕනේ ස්කන්ධයේ ග්‍රෑම් 100ක්නේ මේ සඳහා අරගෙන තියෙන්නේ ද්‍රාවණයේ ඝන සෙන්ටිමීටර 50. ඒ කියන්නේ A ඝන සෙන්ටිමීටර 50 B ඝන සෙන්ටිමීටර 50 කියලා කියන ඝන සෙන්ටිමීටර 100ක්නේ. ඒක මිශ්‍රණය වෙනවා ඝන සෙන්ටිමීටර 100ක්. ඒ කියල කියන්නේ කිලෝග්‍රෑම් වලින් නම් ග්‍රෑම් 100ක් අපි අර ඝනත්වය එකයි කියලා සැලකුවොත් එකක ස්කන්ධයත් එකයි කියලා ගන්න සැලකනවානේ. तीट दाल तीन सेल्सियस अंशकेट किलोग्राम जूल इकाय उष्णता परासे दील तीन सेल्सियस अंशक दाय मैंने मेक सुलकर इतना मैंने अब सुलकर लभनवा उत्तर पंदा है जो इतने लकड़ लभने मेहम मे प्रकाश ने हो आदेश की ना दिखो इक लकड़ा एक सहित बिलतर तीन एक लकन लबना यह लकन देखा हिमूना लकन लबने इलांट अवसान प्रश्न आना इहत ए हा बी अतर रासायनिक प्रतिक्रिया सिद्धुने शक्ति विपर्यास निरूपणे क्रीम दल शक्ति मट्टम सटहन इक शक्ति मट्टम सटहना अंदर शक्ति मट्टम सटहन अभी अंदनवा आकार देख कट प्रतिक्रिया मित्र आम्ल भाषण प्रतिक्रिया सिद्धवे आम्ल भाषण प्रतिक्रिया काफे उदाहरण आप शक्ति सटाण मेदी अंदी इत मे शक्ति सटाण मे पे सटाण कर शक्ति मणिम एक मौल कि जूल वली आप सदान करते मित्र मे सिद्धवे आम्ल भाष्म प्रतिक्रिया आम्ल भाष्म प्रतिक्रिया तापे मुदा है प्रतिक्रिया वाल पलवल ताप शक्ति अड़ी इकन आप मिथन
සදාහන් කරනවා ප්‍රතික්‍රියක යට සදාහන් කරන්න ඕන පළ තුර මේ ඊතලයක් අපි දාන්න ඕන ශක්තිය මේ ඉහළ යනවද පහළ යනවද ඉතින් අපි දන්නවා මෙතන සිද්ධ වෙන ශක්තිය මේ මුදා හැරීමක් පරිසරයට ප්‍රතික්‍රියක වලට වඩා පළවල ශක්තිය අඩුයි ඉතින් අපි ප්‍රවණවන් ප්‍රතික්‍රියක විදිහට මෙතන අපිට ලියන්න පුළුවන් මේ ප්‍රතික්‍රියාවට සහභාගී වෙන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සහ මේ HCl නේ HCl ලිකුවිඩ් එකක් සහභාගී වෙන්නේ මොන ප්‍රතික්‍රියක හැදෙන පළවලට අපිට ලියන්න පුළුවන් සෝඩියම් ක්ලෝරයිඩ් සහ ජලය මේ විදිහට එතකොට මේ ඔය ආදී විදිහට අපිට ශක්ති සටහන ඇඳලා පෙන්නන්න පුළුවන් වාතක ශක්තිය නම් ඇඳේ නැතුණත් පුතේ ලකුණු ලැබුණේ මෙන්න මේ කියන කාරණාවලට මේ විදිහට ඊතලයේ ශක්තිය පෙන්ලා තියෙනකොට එක ලකුණක් හම්බ වුණා ප්‍රතික්‍රියකයි ඵලයි මේ විදිහට ලියන ප්‍රතික්‍රියක වල ඵලපැතර ඊතලයේ පෙන්ලා තියෙනකොට ලකුණක් හම්බ වුණා ඒ විදිහට ඔබට ලකුණු දෙකක් ලැබුණා 6 වෙනි ප්‍රශ්නය සඳහා right